ශ්‍රී ලංකාවේ සිදු වූ පිපිරීම් වලින් මේ වන විට මියගිය සංඛ්‍යාව 220ක් පමණ වනවා. මෙහිදී විදේශිකයන් 30කට ආසන්න ප්‍රමාණයක්ගේ ජීවිත අහිමි වූ බවටයි වාර්තා වන්නේ. 500කට අධික ප්‍රමාණයක් රෝහල්ගත කරමින් මුළු මහත් රටම ඛේදවාචයකට ලක් කළා. මෙහිදී විදේශිකයෙකු තබූ සංවේදී සටහනක් පිළිබඳව තොරතුරු අපට වාර්තා වනවා. අපි ලංකාවට ආදරෙයි. අපි ගොඩක් වෙලාවට ලංකාවට යනවයිනවා. අපි සල්ලි එකතු කරලා රත්නපුරේ පැත්තේ රෝහලක් හදලා බාර දුන්නා. දවස් කීපයකට කලින් තමයි මායි මගේ බිරිඳයි පුතාලා තුන්දෙනයි ලංකාවට ආවේ. ඒ රෝහල බලන්න. රෝහල බලලා සතුටු වෙලා අද අපි ලංකාවේ යන්නයි හිටියේ. ගමනට ලෑස්ති වෙලා අපි උදේ කෑම ගනිමින් හිටියේ. බිරිඳයි පොඩි පුතයි වෙනම මේසෙක ආහාර ගත්තා. අපි තුන්දෙනා වෙනම ආහාර ගත්තා. එකපාරම මහා විශාල සද්දයක් ආවා. ඒක බෝම්බයක්. ඒකෙන් මගේ පොඩි පුතයි බිරිඳයි දෙන්නටම තුවාල සිද්ධ වුණා. ඒත් අවාසනාවට රෝහල් ගත කරාම දැනගත්තා මගේ බිරිඳ නැති වුණා කියලා. මෙසේ විදේශීයකෙකු සටහනක් තබා තිබුණේ තමන්ට සිදු වූ අමිහිරි අත්දැකීම පාදක කරගනිමිනි. දිනපතා අලුත්ම පුවත් දැනගැනීමට පහත බටන් එක ක්ලික් කර අපව සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම කුඩා සීනුව එබුවොත් අලුත් වීඩියෝ දාපු ගමන් ඔබට දැනගන්නටත් පුළුවන්.